මිනිසුන් බොහෝමයක් ජීවත් වනු ලබන්නේ පීඩනයකින් සහ නොසතුටකින්. ඔවුන් එයින් කිසි දිනක මිදීමට කටයුතු නොකරයි. මන්දයත් ඔවුන් විසින්ම යම් කිසි නීති පද්ධතියකට සහ රාමුවකට කොටු වී ජීවත්ව සිටීම. එවන් මිනිසුන් හට කිසිදාක මානසික සුවය කියන දේ හිමිවන්නේ නම් නැහැ. මා දකින ආකාරයෙන් නම් මිනිසෙකුගේ ජීවමාන ස්වභාවයෙහි මූලික හරය ඔහු හෝ අය ත්‍රාස්ජන ක්‍රියාවන් කෙරෙහි දක්වන ඇල්මයි. ජීවිතයෙහි අප සොයන මානසික සතුට හිමිවන්නේ අප එක්රැස් කරගන්නා නව අත්දැකීම් සමගයි. මා සහ රවීෂාට නම් සෑම දිනක්ම එකිනෙකට වෙනස් සිතිජයන්ගෙන් සහ එකිනෙකට වෙනස් අහස් කුසවල් යට සිටිනවාට වඩා අන් කිසිදු සතුටක් නැති තරම්. අපි දෙන්නා ජීවිතය දෙස බලන්නේ නම් හරිම සුන්දර දැක්මකි. ජීවිතය කියන්නේ අප දෙදෙනා ගෙවනු ලබන්නේ හරිම පහසුවෙන් සහ අපරිමිත සතුටකින්. කොළපාට ඉහුණු වනාන්තරයකට මැදි වූ තැනිතලාවක මිනිකට පළසක් බඳු වූ තරු අහස යට ඇයගේ උරහිසට හිස බර කොට සිටිනවාට වඩා සතුටක් මාහට නොමැති තරම්. ජීවිතය යනු කොතරම් සුන්දර දෙයක්ද කියා එවෙලෙහි මාහට වැටහි. ජීවිතයෙහි ගෙවනු ලබන සෑම තප්පරයක්ම සතුටින් ගෙවීමට අප දෙදෙනා කැමැත්තෙමු. නොගැලපෙන තැන් ගලපා ගැනීම නොව අපට ගැලපෙන කෙනා තෝරාගත යුතුය. එවිට ප්‍රශ්න කියන්නේ වෙන්නේ හරි අඩුවෙන්. ඉතින් රවීෂා සහ මමත් අන්න ඒ වගේ. සෑම අතින්ම අප දෙදෙනාගේ සිතුම් පැතුම් සහ ආකල්ප එකිනෙකට ගැලපෙනවා. වඩා ශක්තිමත් සම්බන්ධතාවයක මූලික හරය මා දකිනු ලබන්නේ එසේ. දිනක අප දෙදෙනා ඔබ අසන්නෙහි නොමැති වූහොත් අප දෙදෙනා ගැන සොයන්න. ලෝකයෙහි සුන්දරම ඉඩබසිනා කඳුමුදුනක කූඩාරමක් තනාගෙන පොඩි බලුපැටවෙකු සමග ජීවිතය ගත කරන සිහිනයක් අපට ඇත. හිතේ හැටියට කැලේ කොලේ රිංගා රෝයල් ඉන්ෆීල්ඩ් බයිසිකලයක නැගී රටවල් හරහා යාමේ සුන්දර සිහිනයක් අප දෙදෙනාට ඇත. එහි නෑදෑයින් හිතමිතුරන්න මැත. ඇත්තේ අප දෙදෙනා පමණි. සරලවම අප දෙදෙනා ජීවිතයේ ප්‍රාර්ථනා පුරවාගෙන කාලය තුල ඔහේ දිව යන සබා දහමට ආලය කරනු ලබන ප්‍රේමයෙන් වෙලුන් වෙලීනියක් එතනකි. ඉදිනති රැය පුරාවට කිසි නිමක් නැති සිතුවිලි සයුරටත් වැඩි මිස අඩුත් නැති අවසානයේදී හැම බොඳ මිදුමක්සේ ඈතට පාවි පාවි ගිය හැටි මතකයි. ජීවිතයේ මේ විදිහට ප්‍රාර්ථනා පුරවාගෙන කාලය තුල දිව යනවා. කලකී දේවල් පමණක් පසුපසවාගේ දැනෙනවා සෙවණැල්ලක් වගේ. විටකදී නොසිතු දේ විටකදී ළඟා වෙති. එසම සමහරක් දේවල් ඈත් වෙති. අවසානයේදී හැම හොඳ මිදුමක්සේ ඈතට පාවි පාවි ගිය හැටි මතකයි.
ජීවිතයේ මේ විදිහට ප්‍රාර්ථනා පුරවාගෙන කාලය තුල දිව යනවා කලකී දේවල් පමණක් පසුපස වාගේ දැනෙනවා සෙවණැල්ලක් වගේ වංගිඩි ගල යනු ඌව පළාතෙහි කළුපහන් නම් ග්‍රාමයට අයත් ඉතාමත්ම රමණීය කඳුවැටියකි. වංගිඩිගල් නම් කඳුවැටියට එම නම පටබැඳී ඇත්තේ කන්ද වංගිඩියක් ආකාරයට විහිදී තිබීම හේතුවෙනි. බොහෝ සංචාරකයන් විසින් මෙම වංගිඩි ගල සහ වංගිඩි කන්ද යනු එකම කන්දක් යැයි වැරදියට වටහාගෙන ඇත. වංගිඩි ගල යනු විශාල පරාසයක දර්ශනයක් දැක බලාගත හැකි විව් පොයින්ට් එකක් වන අතර එය එම කඳුදාමෙහි වම් පසින් පිහිටා ඇත. වංගිඩි කන්ද ඊට කිලෝමීටර් 1ක පමණ දුරකින් පිහිටා ඇත. වංගිඩි කන්දට පැමිණි පසු ගොම්මොලි කන්ද, බලතුඩුව, හෝටන් තැන්න, බඹරකන්ද දිය ඇල්ල, ඉදල්ගස්සින්න යන ස්ථාන පැහැදිලිව දැක බලාගත හැක. ගොම්මොලි කන්ද යනු ශ්‍රී ලංකාවෙහි 14 වෙනියට උසින් වැඩිම කන්ද වන අතර එහි උස අඩි 6673කි. ඉතාමත් පහසු කන්තරණයක් වන වංගිඩිගල කන්ද තරණය කිරීමට පැය 2ක පමණ කාලයක් ගත වේ. පායන කාලවලදී කන්ද උඩ ජලය නොමැත. එම නිසා ඔබෙහි රාත්‍රී කඳවුරු බැඳීමට යනවා නම් ජලය රැගෙන යන්න. වංගිඩිගල යනු රාත්‍රී කඳවුරු බැඳීමට කදිම ස්ථානයක් වන අතර උදෑසන හිරු උදාවන අවස්ථාවෙහි ඉතාමත්ම රමණීය වූත් සුන්දර වූ දර්ශනයක් නැරඹීමට හැකි ඉතාමත්ම සුන්දර කඳුවැටියකි. නමුත් වර්තමානයේදී මෙම කඳුවැටිය විශාල වශයෙන් පරිසර හානියකට මුහුණ පාමින් සිටි. වංගිඩිගල නැරඹීමට පැමිණෙන සමහර සංචාරකයන් විසින් විවිධ අපද්‍රව්‍ය මෙම කඳුවැටියෙහි දමා ගොස් ඇති ආකාරය එහි ගිය අපාට දැක ගැනීමට හැකි වුණි. අප දෙදෙනා එහි ඇති අපද්‍රව්‍ය වලින් කොටසක් පහළට ගෙන ඒමට කටයුතු කළෙමු. කරුණාකර ඔබ එහි යනවා නම් පාසටහන් පමණක් එහි ඉතිරි කොට මතකයන් ඇතුළුව අනෙකුත් සියලු දේ යලි රැගෙන යෑමට වග බලා ගන්න. අවසන මෙම කඳුවැටිය වර්ණනා කොට ඇති කාව්‍යයකින් මා මෙම වීඩියෝව මෙසේ සමාප්ත කරමි. උඩුකින්ද ගත සුවයට හරි හිතකරය, හමනා මද සුළඟ සීතය රසබරය, ගැමිලිය ඉතා මිහිරිය රුව මනහරය, මල්ලෝකයකි නිතර මේ කඳුකරය.